Hello everyone. දැන් අපේ Ask Dr. Free Medical Advice page එකට අලුත් ප්‍රශ්නයක් ආවෙලා තිබුණා Facebook Messenger හරහා. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති මේ page එක අපි පවත්වාගෙන යන්නේ kesha transplant එකේ CSR Corporate Social Responsibility Program එක හැටියට. ඒකට ඔයගොල්ලෝ නොමිලේ ඉතින් medical advice ගන්න පුළුවන්. හැබැයි උගක් අසාධ්‍ය නොවන තත්ත්වවල විතරයි කියන්නේ දී කාලය තිස්සේ හරි කාලයක් තිස්සේ පැවතුණු conditions වලට විතරයි අපි මෙතන සහාය දෙන්නේ. මොකද ඇත්තටම අසාධ්‍ය තත්ත්වයක් තියෙනවා නම් ස්පිතාලයකට යන්න ඕන වහාම මෙතන ප්‍රශ්න අහන්න ඉන්න එපා. දැන් දෙවෙනි දේ මෙතන මේ ප්‍රශ්නේ මොකක්ද කියන එක තමයි. මෙයා අහන්නේ ඔළුවේ එයාගේ ගැටයක් තියෙනවා. ඔළුවේ ගැටේ චලනය වෙන ගැටයක් වේදනාකාරී නෑ. හැම යට තියෙන්නේ. ඒකෙන් කිසිම ශ්‍රාවයක් මොනවාක්වත් නැහැ. නමුත් එයා මට බය තියෙන මේක පිළිකාවක් නැද්ද කියන එක. ඇත්තටම මෙතන හැදෙන්න පුළුවන් දේවල් කීපයක් තියෙනවා. මෙතන පැහැදිලිව පිළිකාවක් නම් කියලා හොයන්න අමාරුයි. හැබැයි මෙතන වෙන්න පුළුවන් කාර්ය දෙකක් තියෙනවා. එකක් sebaceous cyst කියන එක. අනිත් එක lipoma කියන එක. දැන් sebaceous cyst එක තියෙන්නේ ඇත්තටම හැමත පොඩ්ඩක් යටින්. ඒක වෙන්නේ අපේ කෙස් වර්ධනය වෙන hair follicle එකක් හරි තෙල් හදන ග්‍රන්ථියක් ඒකේ ශ්‍රාවය යන එක අවහිර වුණාම මේ මැරිච්ච සෛල වලින් ඒ ග්‍රන්ථිය හරි hair follicle එකේ සිදුර බ්ලොක් වුණාම ඇතුලේ කෙස් ගහට හරි ඒ තෙල් ග්‍රන්ථිය යටින් පොඩි ගැටයක් හැදෙන්න පුළුවන්. ඒකේ එකතු වෙන්නේ අතරම සීබම් කියන තෙල් జాතිය සහ මැරිච්ච සෛල. දැන් ඒ එකතුව එන්න ලොකු වෙන්න පුළුවන්. ඒක සාමාන්‍ය වේදනාකාරී නෑ. හැබැයි ඒකේ බැක්ටීරියා ඇතුළු වුණොත් එතන ඉන්ෆෙක්ෂන් එකක් ඇති වෙන්න පුළුවන්. එහෙම වුණොත් වේදනාකාරී වෙලා රතු වෙලා ඉදිමිලා අතරම ගැටලුකාර ප්‍රශ්නයක් එනවා. හැබැයි කෙසේ වෙතත් මේක මේ sebaceous cyst එකක් වෙන්න පුළුවන්. දැන් මේ කියන විස්තරයෙන් sebaceous cyst එකක් වෙන්න පුළුවන්. අනිත් එක lipoma එකක්. lipoma කියන්නේ තෙල් සෛලක එකතුවක්. ඒක සාමාන්‍යයෙන් සමහර families වල පවුල් යන ජානමය දෙයක්. පරිසර හේතු තියෙන්න පුළුවන්. හැබැයි සාමාන්‍ය families වල තමයි මේ lipomas හැදෙන්නේ. ඒකත් වේදනාකාරී නෑ. ඒකේ තියෙන්නේ තෙල් සෛල එකතුවක්. දැන් ඒ දෙකෙන් අතරම ට්‍රීට්මන්ට් වශයෙන් කරන්න පුළුවන් දේවල් තියෙන්නේ මේවා ඉවත් කරන එක. ශල්‍ය කර්මයකින් මේවා කපලා ඉවත් කරන්න පුළුවන්. හැබැයි කවදාකවත් ඒවා පිළිකා නම් නෙවෙයි. හැබැයි sebaceous system පිළිකා වෙන්නේ නැහැ. හැබැයි ඒක හුඟක් අත ගන්න ගියොත් ඒක ඉන්ෆෙක්ෂන් එකක් ඇති වුණොත් අතරම මේ ඒක ලොකු වෙන්න පුළුවන්. ඉතින් කාලයක් තිස්සේ ඔක නිතරම අත ගන්නවා නම් ඔක පොඩ වැඩි වෙන්න පුළුවන් ඒ ප්‍රමාණය. හැබැයි ඊට එහා ලොකු ප්‍රශ්නයක් නැහැ. ඉතින් දැන් මෙතන කරන්න තියෙන්නේ අතරම මේක ලොකු ප්‍රශ්නයක් නම් ඒ ක්ලයන්ට් එයාට පුළුවන් කියලා ස්පිතාලෙකින් ડોක්ටර් කෙනෙක් හම්බෙලා මේකට ශල්‍ය කර්ම කළා මේක ඉවත් කළා දාන්න ඒක ස්ථිරවම ඉවත් කරත හැකියි. දැන් තව උපදේශ ඕන නම් අපිට WhatsApp හරි messenger එකට පණිවිඩයක් එවන්න. අපි උගලන්ට පුළුවන් තරම් සහාය වෙන්නම්. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ඔබේ ජීවිතයට balance එක ගන්න කාලේ හරි නේද දැන්? ලංකාවේ අප කන සීනි සහ පිෂ්ඨ ප්‍රමාණය අධික නිසා අපේ ශරීරය ඉතා තරබාරු වීමෙන් මේදස්තර වැඩි වීමෙන් ලංකාවේ ජනගහනයෙන් 50%කට අධික ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. ඒක එන්න වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ. දියවැඩියාව ඉතා දරුණු ලෙඩක්. ඒකෙන් ඇස් නොපෙනී යාම, වක්ගඩු අක්‍රිය වීම, අක්මාව අක්‍රිය වීම, රුධිර වාහිනී රෝග, ආඝාතය, ස්නායු විනාශ වීම, ඒ ආදී නොයෙකුත් ලෙඩ රෝග හැදෙන්න පුළුවන්. අවසානයේදී ජීවිතක්ෂයට පත් වෙන්න පුළුවන්. ඉතින් ඒ රෝගයෙන් වැළැක්වීම ඉතා වැදගත්. ඒ වෙනුවෙන් kesha transplant ආයතනයේ CSR project එකක් අවුතෙන් පටන් ගෙන තියෙනවා. ඔබට ඇවිල්ලා අපේ සහායනේ අපේ වෛද්‍යවරුන්ගෙන් නොමිලේ මේ ප්‍රශ්නෙට විසඳුමක් ලබා ගන්න පුළුවන්. අප දිනපතා ඉන්නවා උදේ 10යි 2 අතර නොමිලේ ඇවිල්ලා ඔබේ ජීවිතයට බැලන්ස් එකක් ගන්න.